දරුවන් සම්බන්ධයෙන් සෞඛ්‍යංශයෙන් විශේෂ දැනුම් දීමක්. වහාම මේ දේ කරන්න. දරුවන්ට කොරෝනා රෝගය වැළඳීමට වැඩි ඉඩ කඩ ඇත්තේ පාසලෙන් නොව දෙමව්පියන්ගෙන් බව රිජ්වි ආර්ය ළමාරෝහලේ ළමා ශ්වසන රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය චන්නද සිල්වා මහතා පවසනවා. කොරෝනා රෝගය මෙන්ම ඩෙංගුද සමාන රෝග ලක්ෂණ ඇති බැවින් යම්කිසි රෝග ලක්ෂණයක් දරුවන් විසින් පෙන්නුම් කරනවා නම් වෛද්‍ය උපදෙස් ලබා ගැනීමට දෙමාපියන් කටයුතු කළ යුතු බවත් විශේෂඥ වෛද්‍යවරයා අවධාරණය කරනවා. පාසල් පද්ධති පවත්වාගෙන යාම අත්‍යවශ්‍ය බැවින් දරුවන් වෙනුවෙන් දෙමාපියන් තම වගකීම් ඉටු කළ යුතු බවයි ඔහු ප්‍රධාන වශයෙන් අවධාරණය කරන්නේ. වැඩිදුරටත් අදහස් දැක්වූ විශේෂඥ වෛද්‍යවරයා පවසන්නේ එන්නත් කරනේ පිළිබඳව ජනතාව මිත්‍යා මත විශ්වාස කරන බැවින් සමාජයේ පවතින වැරදි මතවාද ඉවත දමා බූස්ටර් එන්නතද ලබාගත යුතු බවයි.